ප්‍රමිතියෙන් යුතු දේ තෝර ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂන්කයා විශ්වාසනීය දැක්ම. 19 අද පත්තරවල පොල් ගෙඩි අකුරෙන් තියෙනවා එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්තුමා 19 වන සංශෝධනය අවෝසි කිරීමට එරෙහිව නැගී සිටිමුයි කියලා රටට යෝජනා කරලා මාධ්‍ය නිවේදනයක් නිකුත් කළා. ඇත්තෙන්ම 19 වන සංශෝධනය රැකගන්න පෙරට එන්න කියලා ජාතියෙන් ඉල්ලා සිටින්න එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්තුමාට ලැජ්ජාවක් කියන එකක් ඇත්තේම නැද්ද කියලා අපිට ප්‍රශ්න කරන්න සිද්ධ වෙනවා. ඔය 19 වන සංශෝධනය යටතේ පත් කරපු පොලිස්පති තමයි අද මහා අපරාධයක් කළ බවට සිරගත වෙලා ඉන්නේ. නැත්නම් රක්ෂිත බන්ධනාගාරගත වෙලා ඉන්නේ. ඒ වගේ මේ පොලිස්පතිවරයා එළියේ ඉන්න කාලෙත් යස් කියලා දුරකථන ඇමතුම් වලින් දේශපාලකයන්ගේ උපදෙස් ගනිමින් නීතියේ නමමින් වන්නම් නටමින් පොලිසියේ ස්වාධීනත්වයේ සමස්ත ලෝකයට අපූර්වට ප්‍රදර්ශනය කරපු නිලධාරියෙක්. ඒ වගේම අධිකරණයේ ස්වාධීන වෙලා තියෙන හැටි රංජන් 19 වෙනි සංශෝධනයේ අධිකරණයේ ස්වාධීන වෙලා තියෙන හැටි රංජන්ගේ හඬපට වලින් ලෝකෙටම ප්‍රදර්ශනය වෙලා ඉවරයි. breaking.lk